අයියෝ මොකද මොනව කරන්නේ ධර්මයා කුමර වර හරි හරි ඉන්නකෝ. මේ රුපියල් දෙක කියන්නකෝ. මොකටද? හෙන්දුව. මේකට අලිය බයයි, හෙන්දුවට අලිය බයයි දැකලා නෑ. මාරයි නේ දිනේ. හෙන්දුවට බය බං පෙරහැරේ යන අලි. පුරුදු කරපු අලි. මේ මං වල් අලි බැහැලා ඉන්නේ අර පේන්නේ නැද්ද? ඇයි වල් අලි බය නෑ? බය නෑ. අහු වුණොත් එහෙම ඔක අරන් ඔබයි කොහේ හරි අලි වෙඩි කෝ. ආ අලි වෙඩි තියෙනවා. කොහෙ තියෙන්නේ? ගෙදර. ගෙදර තියලා හරි නේද බං අරන් යන්න. ඇයි? ඈ ගෙනාවද? දියා. ගනි ගිනි පෙට්ටිය ගනි. ඔය ඉතින් ගිනි පෙට්ටිය ගේන්න කිව්වේ නෑනේ. ඉතින් ගිනි පෙට්ටිය නැතුව කොහොමද මේක පත්තු කරන්නේ? නෑ නෑ නංග. දිනේ ගොන් වැඩ කරන්න එපා. මේ දෙක තියලා ගිනි පෙට්ටියක් අරන් වරෙන් ටක් ගාලා ගිහලා අර පේන්නේ නැද්ද බං? අර වදේනේ අප්පා ඔය අලියාගෙන්වත් නෑනේ මෙච්චර වදයක්. අනේ ගිනි පෙට්ටිය ගෙනාවද? ගනි. ගනින් අලි වෙඩිල්ල. දාලා දාමු. අලි වෙඩිය ගෙදර? ගෙදර? ඔය දැන් කිව්වා අලි වෙඩිය තියලා ගිනි පෙට්ටිය අරන් එන්න කියලා. ඔයා මොනවද අනේ? අලි වෙඩිය ගෙදර තියලා ද ගිනි පෙට්ටිය අරන් ආවා? මං හොඳයි නේ ඔව්. අලි වෙඩිය ගෙදර? දැන් ඒක දැන් නෑනේ මෙතන? නෑ නෑ නෑ. මොකුත් නෑනේ? නෑ. ටික තියලා ගිනි පෙට්ටිය ගෙනාවනේ. ඔව් ඔයා බය වෙන්න එපා.